ආයුබෝවන් යාළුවනේ, ඔන්න අද මම ආවේ රණවරා ගහ ගැන ඔයාලට තියෙන ගුණ කියන්නයි. ඔයාලා දැකලා තියෙනවද රණවරා මල්? මේවා කතුරු මුරුංගා පත්‍රයේ වගේ. සෑම පත්‍රයක් අගින්ම කුඩා පත්‍රයක් තියෙනවා. ඒ වගේම කහ පාට මලක් පිපෙනවා. මේ මල් තමයි රණවරා මල් කියන්නේ. රණවරා මල් බීමට ගන්න දේශීය ඖෂධීය පානයක්. ලංකාවේ වියළි කලාපයේ දක්නට ලැබෙනවා. නිවසට සෞභාග්‍යය රණවරා මල් රණවරා ගහෙන් ලැබෙනවා. රණවරා මල් තම්බා පානයෙන් දියවඩියාව, මුත්‍රා රෝග, හෘද රෝග, පණු රෝග ආදී සුව කරනවා. රණවරා කොළ මැල්ලුම එදිනෙදා ආහාරයට එක් කර ගන්නවා. අතීතයේ ගෘහණියන් මේ ප්‍රධාන ආහාරයට එක් කරගෙන තියෙනවා. ඉතින් ගෙදර රණවරා ගහක් තියෙනවා නම් ඔන්න විනාශ කරන්න නම් එපා. තවත් දවසක අලුත් වීඩියෝ එකක් රැගෙන මම එන්නම්. සුබ දවසක්.